මාතර තරිඳු මල්ලිගේ අල්ටිමේට් එඩිටින් ඇන්ඩ් ගේමින් PC එක. You're unbreakable. Feeling powerful. Nothing's getting in the way. You're unbreakable. You're invincible. Be unbreakable again. MD Computers, Sri Lanka's #1 computer solution. රයිට් ඉතින් ඔන්න හැමෝටම වෙල්කම් කියලා පිළිගන්න ඕන තවත් සුපිරිම ගේමින් බිල්ඩ් එකක් අරගෙන තමයි අද ඔයාලත් එක්ක මේ වීඩියෝ එකට ඔන්න MD Computers එකෙන් අපි සෙට් වෙලා තියෙන්නේ. ඉතින් මේ බිල්ඩ් එක ඔන්න ටිකක් අල්ටිමේට් පැත්තට යන බිල්ඩ් එකක්. ඉතින් මේකේ සම්පූර්ණ බජට් එක රුපියල් ලක්ෂ 9ක් වෙනවා. රුපියල් ලක්ෂ 9 පොඩ්ඩක් එහාට යනවා. ඉතින් මේ බිල්ඩ් එක හදන්නේ එඩිටර් කෙනෙක්ට. ඉතින් එයාගේ සෙකන්ඩරි අරමුණ තමයි දෙවෙනි අරමුණ තමයි ගේමින් කියන එක. එයාගේ පළවෙනි අරමුණ එඩිටින් කියන දේ. ඉතින් මේ මොනිටරේ දැක්කම ඔයාලට හිතන ඇති සාමාන්‍යයෙන් මොන වගේ රේන්ජ් එක මොනිටරයක්ද කියලා. මේක අඟල් 40 මොනිටරයක්. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ ඉතින් මේ බිල්ඩ් එකේ දේවල් කීපයක්ම තියෙනවා ඔයත් එක්ක කතා කරන්න. ඉතින් මේ බිල්ඩ් එක යන්නේ මාතරට. ඉතින් මේකේ අයිතිකාරයා හැම වෙලේ කෙනා අර එඩිටින් පැත්ත ටිකක් වැඩිපුර කරන කෙනෙක්. එයා සාමාන්‍යයෙන් මට කිව්ව දේවල් අනුව ෆොටෝ එඩිටින්, වීඩියෝ එඩිටින් සහ ඔය 5 වෙන්න ඕනේ මොනවා හරි යන්නේ මේ පැත්ත සම්බන්ධව. ඊළඟට මේ ඔය මොන්ටස් කිහිපයක් භාවිත කරලා කරන ඔය අපි ගත්තොත් ඔය මට ඒක හරියටම මීටර නැහැ. ඔය ඩ්‍රොප් ෂිපින් පැත්ත අන්න ඒ වගේ අර ස්ටොක් මාකට් ඒ වගේ ගොඩක් දේවල් කරන කෙනෙක්. එයාට අර මොන්ටස් දෙකක් විතර එකට සෙට් කරගෙන කරනවට වඩා මෙන්න මේ වගේ ලොකු මොනිටර් එකකට යන්න අවශ්‍යතාවයක් තියෙනවා කියලා කිව්වා. ඉතින් මේ මොණිය එහෙන ගෙහෙමක් දීලා හොයාගත්ත මේ බිල්ඩ් එකේ ලොකුම හයිලයිට් එක මේක. ඉතින් ඒ වගේම එයාගේ වෝල් එකේ තව ලොකු ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඉතින් මේක ටේබල් එකට. එතකොට ඩිස්ප්ලේ දෙකයි සම්පූර්ණයෙන්ම PC එකට යන්නේ. නැත්තම් අඟල් 27 ඒව ගහගත්තොත් එහෙම 4ක් විතර අවශ්‍ය වෙන හින්දා තමයි මේ වගේ ලොකු මොණියක් මේ බිල්ඩ් එකට යන්නේ. ඉතින් සාමාන්‍ය ඔය ගේම් එකක් ගහන්නේ යාට මේ බිල්ඩ් එකේ ඉතාමත් සුළු වශයෙන්. ඒ කියන්නේ අපි ගත්තොත් දවස් දෙක තුනකට එකපාරක් දෙපාරක් වගේ තමයි ගේම් එකක් ගහන්නේ. නැත්තම් එයා සාමාන්‍යයෙන් පැය 24න් පැය 15ක් විතරම මේ ඩිස්ප්ලේ එක ළඟට වෙලා තමයි එයාගේ වැඩ කරන්නේ. ඉතින් මේ බිල්ඩ් එකේ ඊළඟ විෂයත් තමයි ඔයාලා දැකපු ගමන් මේ කාඩ් එක දැකපු ගමන් මයින් අහන දෙයක් තමයි ඇයි 5000 කාඩ් එකකට ගියේ නැත්තේ කියන එක. ඉතින් ඒක මුලින්ම කතා කරලා බිල්ඩ් එක පටන් ගන්නම්. ඉතින් 5000 කාඩ් වල බොහොම සීමිත ප්‍රමාණයයි ලංකාවට ආවේ. ඉතින් 5070ක් 58ක් දැන් මෙයාගේ බජට් එක හැටියට 5070 12GB එකක් තමයි මෙයාට සෙට් වෙන්නේ. ඉතින් හරිම අමාරුයි හොයාගන්න කාඩ්ස්. ඉතින් අප්‍රේල් මාසේ අග වගේ වෙනකොට ලංකාවට ලොකු කාඩ් ප්‍රමාණයක් එනවා. ඉතින් මේ බිල්ඩ් එක එයාට ගොඩක් හදිස්සි කියලා කිව්වා. ඉතාමත් හදිස්සි කියලා කිව්වා. අන්න ඒ නිසා තමයි මෙන්න මේ 4070 සුපර් එක මේ කාඩ් එක යන්නේ. ඉතින් එයාට 4070 Ti එකකට යන්න බජට් එක නැහැ. ඉතාලම මොකද අනිත් ඒවට විශාල වශයෙන් බජට් එක යන හින්දා. ඉතින් මොකද මෙයාට මේ මොනිටරේ තමයි මේ බිල්ඩ් එකේ ප්‍රධාන වශයෙන් මොනුකේ මට ග්‍රැෆික් කාඩ් එක නැත්තත් මට මොනවා වුණත් කවන්නේ නැහැ. මොකද මට මේක තමයි ඕනේ කියලා කිව්වේ. ඉතින් මේ කාඩ් එක බොහෝ විට අවුරුද්දක් වගේ තමයි යූස් කරන්නේ. එහෙම නැතුනොත් 5000 සීරීස් ඒ කාඩ් එක යනවා කියලා කිව්වා. මොකද 5070 එකට වඩා තව ලොකු කාඩ් එකකට
5080ක් හෝ 5080 තව සුපර් එකක් එහෙම ආවොත් අන්න ඒ වගේ කාඩ් එකකට. ඉතින් ටිකක් හදිස්සිකාරයෙක් මොකද මාසයක් විතර වගේ තව පොඩ්ඩක් තමයි තව බලන් ඉන්න ඕනේ. ඒ නිසා බලන් ඉන්න බැරි හේතුව හින්දා තමයි 4070 සුපර් එකට යන්නේ. ඉතින් නොය දේවල් ටික මුලින්ම කියන්න ඕන වුණා. මොකද සාමාන්‍යයෙන් අර කස්ටමර් ඉල්ලන විදිහට තමයි මේකෙදි බිල් එක යන්නේ. ඉතින් අර අපි යාට කොච්චර සොලියුෂන් කිව්වත් එයාගේ අවශ්‍යතාවය මත තමයි බිල් එක හැදෙන්නේ. ඉතින් අපි ඒකට හෙල්ප් කරනවා විතරයි. ඉතින් ඔන්න ලක්ෂ 9ක විතර සුපිරි බජට් එකක බිල්ඩ් එකක් මේක. ඉතින් මේකට අපි ප්‍රොසෙසර් විදිහට යූස් කරන්නේ. ඔන්න ඉතින් දන්නවා ඉතින් ඔයාලා මෙච්චර ලොකු බිල්ඩ් එකක් හදනවා නම් දැන් ලංකාවේ මොකක්ද යන්නේ කියලා. ඉතින් ඒ තමයි AMD Ryzen 7 7700X කියන ප්‍රොසෙසර් එක. ඉතින් මොකද මම කලින් කිව්වා වගේ මෙතන ලොකු බජට් එකක් ගිහිලා තියෙන්නේ මේ මොන්ට්‍රේඩ් සහ කාඩ් එකට. ඉතින් එයාට ප්‍රොසෙසරේ සාමාන්‍යයෙන් ඒ වගේ ප්‍රොසෙසරයක් කිසිම ප්‍රශ්න නැහැ. මොකද එයා කරන වැඩත් එක්ක Ryzen 9 එකක් වගේ දෙයක් හයි බජට් එකක් තියෙන එකට යන්න කියලා අවශ්‍යතාවයක් නැහැ කියලා තමයි එයා කියන්නේ. මොකද එයා මේ බිල්ඩ් එක අප්ඩේට් කරලා හදාගත්තට එයාට මේකට 100%ක දැනුමක් තියෙනවා. මොකද මේ කොටේෂන් එකේ අකුරක් නැහැ. තියෙන හැමදේම එයා තමයි ඇඩ් කරගන්න තියෙන්නේ. අපිට කිසිම දෙයක් මෙතනදී වෙනස් කරන්න අවශ්‍යතාවයක් උනේ නැහැ. මේ VGA කාඩ් එක ගැන තමයි අපි ඇත් එක්ක ලොකු සංවාදයක යෙදුනේ. මොකද අර 5070 එකේ performance වැඩි සහ AI use කරන වැඩවලදී දින performance එක වැඩි කියන එක. මොකද එයාලා DLSS 4 කියන එක නම් 7-5කට වැඩක් නැහැ. මොකද මේ ගේම් වලට එයා එච්චර මේ යන කෙනෙක් නෙමෙයි හින්දා. ඒ නිසා අපි normal විදියට Ryzen 7 7700X processor එකකට use කරනවා. ඉතින් DDR5 RAM නේ යාට අවශ්‍ය කියන්නේ. ඉතින් AM5 socket එකේ motherboard එකක් එක්ක යන Ryzen processor එකක් තමයි මෙතනදී අපි use කරන්නේ. ඉතින් මේකේ motherboard එක විතර මෙන්න මේ B650 Gaming Plus Wi-Fi motherboard එක තමයි අපි තේරුවේ. මොකද එයාට Wi-Fi අනිවාර්යයෙන්ම තියෙන්න ඕන කොහොම motherboard එකේ. මොකද මේ ඔය ඇඩැප්ටර් ගහලා එහෙම කරන්න බැරි නිසා අනිවාර්යයෙන්ම Wi-Fi motherboard එකක්ම අනිවාර්යෙන් අවශ්‍යයි කිව්වා. ඉතින් මේකේ ඔප්ෂන් ගොඩක් තියෙනවා. RAM slot 4ක්, M.2 slot 2ක්, SATA 6ක් ඔය වගේ. ඒ වගේම ARGB slot ARGB port 2ක්. ඒ වගේ ගොඩක් ඔප්ෂන්ස් මේකේ ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් ඊළඟට මේකේ මේ අපි කූලරේ විදියට Corsair H100 කූලර් එක තමයි යූස් කරන්නේ. සාමාන්‍ය AC room එකක් තියෙන හින්දා 360ක් අවශ්‍ය නැහැ ගෝ මේකට. ඉතින් කොහොමත් ඇත්තටම මේ වගේ මොඩල් එකකට 360ක් ඕනේ නැහැ. දැන් 240mm liquid cooler එකක් තමයි මේකට අපි ඔන්න තේරුවේ Corsair brand එකෙන් සුපිරිම liquid cooler එකක්. ඉතින් සුපිරිම brand එකක්. මේක ඔයාලා දන්නවා. ඊළඟට මේකේ RAM විදියට අපි Corsair brand එකේම 16GB DDR5 5600 MHz RGB RAM දෙකක් තමයි මේකට තෝරලා තියෙන්නේ. totally 32GB වෙන්න. ඉතින් යාගේ requirement එක මේක හොඳටම ප්‍රමාණවත් කියලා කිව්වා. 32GB RAM 16 දෙකක්. ඉතින් මේ graphic card එක අපි use කරන්නේ MSI GeForce RTX 4070 super graphic card එක. ඉතින් මේක gaming X එක හින්දා පොඩ්ඩක් මිලෙන් අධිකයි. මේක සාමාන්‍ය 3.50කට වගේ තමයි ගියේ. දැන් සාමාන්‍යයෙන් price එක පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා 3.25ක් වගේ දක්වා. ඊළඟට ඉතින් මේකට power supply එක අපි use කරන්නේ මෙන්න මේ NCXT C750 80+ bronze power supply එක. ඉතින් මේක හොඳටම ප්‍රමාණවත් 4070 Ti එකකට උනත් මේක ප්‍රමාණවත්. එතකොට AMD කාඩ් එකක් ගැහුවොත් එහෙම 9000 series එකේ ඒකටත් හොඳටම ඇති. ඉතින් ඕන විදිහකට ඔන්න කාඩ්ස් ගහන්න පුළුවන් හොඳ සප්ලයි එකක් අය මෙතනදී යූස් කරනවා. ඊළඟට අපි මේකේ ස්ටෝරේජ් දෙකක් යූස් කරනවා. එකක් තමයි Alexa NVMe එකක් යූස් කරනවා 1TB. මොකද සාමාන්‍යයෙන් ටිකක් එයාගා තව තියෙනවා ලොකු SATA hearts මම හිතන්නේ 3ක් විතර 2ක් විතර වගේ. ඒකත් 4TB දෙකක්ම. ඉතින් ඒකත් මේකට ඇටච් වෙනවා. ඊට අමතරව තව Seagate brand එකේ Skyhawk 4TB brand new hard එකකුත් මේකට ඇටච් වෙනවා. එතකොට මම හිතන්නේ totally එකතු වුණාම 13TB විතර වගේ ලොකු storage එකක් මේකේ තියෙනවා. ඊළඟට අපි තව මේ ගැන කතා කරොත් මේ casing එක Corsair 300D RGB airflow casing එක මේක වෙනම අපිට ගේන්න වුණා එයාගේ requirement එක අනුව. මොකද Corsairම casing එකක් ඉල්ලුප හින්දා. මොකද මේකේ front එකේ mesh panel එකකුත් තියෙනවා. ඒ වගේම inbuilt fans තුනකුත් මේකට එනවා. මේ monitor ගැන කතා කරොත් එහෙම මෙන්න මේ පත monitor එක ඔයාලට පේනවා ඇති. මේකේ MSI Optix Max 40 inch ඒ වගේම මේක IPS 150 Hz. ඊටත් අමතරව මේකට අපි එතනකො 2K කියලා කියන්නත් අමාරුයි. මේකට 4K කියන්නත් අමාරුයි. මොකද මේකේ ඩිස්ප්ලේ එක 3440 1440. එතකොට
මේක දැන් 3K වගේ තමයි කියන්න වෙන්නේ. නමුත් 2K කියලා තමයි මේක කියන්නේ. 2K එකෙත් කොනේම ඉන්නේ 4K වල මුල ඉන්නේ යන්නේ ඒ වගේ නිකන් තඩි මොණියක්. අපි මේක අන්බොක්ස් කරලා බලමු. මේකේ ගේම් එකක් නම් ඇත්තටම ගහන්නත් ආසයි. මේ එච්චර එක්ස්පීරියන්ස් එකක් ඉතින් අපිට හම්බෙලා නැහැ. මේක e-sport මොනිටර් එකක්. නමුත් අර යා මේක තෝරගෙන තියෙන්නේ අර එඩිටින් කරද්දි සහ ඔය අර මං කිව්වේ අර වෙබ් බ්‍රවුසර්ස් ගොඩක් ඕපන් කරගෙන මොකක් හරි යා කරනවා. මට ඒක මීටර් නෑ ඩ්‍රොප් ෂිපින්ද දන්නේ නෑ. අන්න ඒ වගේ ලොකු ඩිස්ප්ලේ එකක් තියෙන්න ඕන කිව්වා. එතකොට දෙක තුනක තිබ්බහම අර බෙල්ලත් එක්ක සැසින් සැරේ හෙට මෙහෙට අවධානය යොමු කරන එක අමාරුයි කියලා. ඉතින් ඒ වගේ ඩිස්ප්ලේ දෙකක් තමයි අගා තියෙන්නේ. ඉතින් මෙන්න මේ මොනිය මේ බිල් එකට අපි යූස් කරනවා. ඊළඟට මේකේ මවුස් කීබෝඩ් හෙඩ්සෙට් විදියට මවුස් එක නම් Logitech G403 එක තමයි යූස් කරන්නේ. සාමාන්‍යයෙන් ටිකක් හොඳ DPI රේට් එකක් තියෙන. ඉතින් එයාගේ වැඩවලට නම් ඒක බලපාන්නේ නැහැ. ඉතින් ගේමින් වලට තමයි සාමාන්‍යයෙන් ඒක ඕනේ. ඊළඟට Redragon 6 කියන කීබෝඩ් එක යූස් කරනවා. පොඩ්ඩක් අර ට්‍රැඩිෂනල් ලුක් එකක් තියෙන කීබෝඩ් එකක්. ටික වෙනස්ම ලුක් එකක් තියෙන කීබෝඩ් එකක්. ඉතින් හෙඩ්සෙට් එකේදී Logitech G331 හෙඩ්සෙට් එක තමයි මේ බිල් එකට යන්නේ. ඉතින් මේකේ තියෙන මේ සේරම ටික එකතු වුණාම මේකේ සමස්ත බජට් එක ලක්ෂ 9 ඉක්මවනවා. ඉතින් හොඳ බැලන්ස් බිල්ඩ් එකක් ඉල්ලපු විදිහට අනුව අපි හදලා දීලා තියෙනවා. ඉතින් මම හිතනවා ගොඩක් ලොකු දෙයක් මේකෙන් කරගන්න පුළුවන් වෙයි කියලා එයාගේ රික්වයර්මන්ට් අනුව. ඉතින් මගේ channel එකේ ෆෑන් කෙනෙක්. ඉතින් අපි බලමු මේක assemble කරලා මේකේ නම් ගේම් ප්ලේ එකක් අරගෙනම බලන්න ඕනේ. It's your time. Don't be held back again. You need to resist. You're on limits. This fire is burning. You need to embrace all that you are. Stare fear in the face. To reach for the stars. Been waiting for this moment, so let it begin. You're unbreakable. Feeling powerful. Nothing's getting in the way. You're unbreakable. You're invincible. Be unbreakable again. Unbreakable. Unbreakable. Make your name. Let go of yesterday. If dreams can exist in a world like this, don't abandon them. You need to embrace all that you are. Stare fear in the face. To reach for the stars. Been waiting for this moment, so let it begin. You're unbreakable. Feeling powerful. Nothing's getting in the way. You're unbreakable. You're invincible. Be unbreakable again. You need to embrace all that you are. Stare fear in the face. To reach for the stars. Don't be held back again. You need to resist. You're on limits. This fire is burning.
reach for the stars. മുപ്പത് 45 രൂപ വേണമെന്നാ തരാം 35 45 രൂപ Need to be on that truck before it goes. So, you're Ganesh. How much fun it is? Not for sale. அப்பா எப்படி இருக்காரு வீட்டுக்கு நன்றி Best deal in all of India. Okay, no thanks. I need to get on this truck. Bad idea. The rebels, they hurt people. Listen, I need to help my friend, okay? Tell you what, when I get back, pizza's on me. Deal? Deal. Okay. Shit. Damn it. Sir, Wait. sir, Oh, please. God. My dad, we were eating ice cream. I can't find him. I can't get home without him. It's okay. He was standing over there. I was talking to the man. I turned around and he was gone. Wait, there he is. There he is. Those poor bastards. Okay, red door. That's it. Better than nothing. Here we go. It's just an active war zone. Nothing you can't handle. Why are they still here? Can't get out while you can. Bloody bullies. Get out of here. Go on. Shut up. Lying. Get in the truck. Move it. Guess the right man. I switch. I said get in the truck now. Yes, sir. You. Hey, hold on. What's your rush? How do I know you're not smuggling something in here?